This is gonna come from me. Be the change I couldn't be. Trying to find a life that's like. Sup guys, ඉතින් බං මං ඔයගොල්ලන්ට අද ගෙනත් තියෙන්නේ හොරර් ගේම් එක. මේකේ නම තමයි Slendrina the Killer කියන ගේම් එක. ඉතින් බං ඔයගොල්ලන්ට මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මං ඩවුන්ලෝඩ් ලින්ක් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඔයගොල්ලන්ට පේන ඇති දෙමළිච්චෝ කෑ ගහනවා අම්බානක වදයක් බං. මං මේ ගේම් එක රෑ නෙමෙයි බං රෙකෝඩ් කරන්නේ, වෙන ගේම් වගේ. උදේ තමයි රෙකෝඩ් කරන්නේ, ගණන් ගන්න එපා. එහෙනම් බං අද අපි අපේ ගේම් එක ගහලා බලමු බය වෙනවද කියලා. කිලර් 1 ඊසි දාමු. මං අනිත් ඒවා නම් ගහන්න දන්නේ නෑ. මොකද්ද කරන්න තියෙන්නේ? පොත් අටක් හොයන්න තමයි තියෙන්නේ. ඒක ලොක්ලු. ආ මෙහෙන් යන්න පුළුවන්. අපි මෙහෙන් ගිහින් බලමු. හෙලෝ කවුද ඉන්නේ? අක්කේ හරි බයි. ඉතින් මේ වීඩියෝ එක කැමති නම් ලයික් දාන්න, සද්දයක් එනවා, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරු නැති කෙනෙක් ඉන්නවනම් දොර අරපන්. ආ තව පොතක් තියෙනවා. ගැම්මට තව පොතක් හම්බුණා. හරි කෝ බං මේක හොල්මන් නැද්ද? හොරර් ගේම් එකක් කියලා තමයි තිබ්බේ. සද්දයක් වුණා. අක්කේ බය කරන්න එපා. මෙහෙන් යන්න බෑ. හෙලෝ කවුරුත් නෑ. කවුරුත් නෑනේ. ආ මට සිරි. ඒ දොර ලොක් කරලා බං. මේට බං. මේකේ හොල්මන් නෑ බං. හොල්මන් නෑ. කවුද යකෝ ඒ? යමු යමු දූපන්. ඇයි බය කරන්නේ? හාර්ට් ඇටැක් එකක් දවන්නද යන්නේ? ඇයි බං බය කරවන්නේ? මං බය නෑ. කෝ බලන්න. තර කවුරුත් නෑ. ඔට්ටු රත්තම් නේද බං? මේකේ ලේ තියෙනවා. ආ ඒකට යන්න බෑ. කී එකක් ඕනෙලු. මේකට යන්න පුළුවන්. පොත් නෑ. ඒකේ පොත් නෑ බං. අම්මට. බය කරන්න එපා බල්ලු. හාර්ට් ඇටැක් එකක් දවන්නද යන්නේ? යකෝ fucking terrified. අප්පට සිරි වෙනවා. අඩෝ අරපන් බල්ලු දොර. අර ගෑණි නේද? අර ගෑණි නේද කෑ ගැහුවේ? මීට යන්න. ආ යතුරක් හම්බුණා. නයිස්. දැන් අර ගිහින් අර දොර අරින්න පුළුවන්. අපි ඒක බල් අරිමු බං. මේ පොඩ්ඩක් බල්ලා මෙහෙ කොහෙන් පොඩ්ඩක් බල්ලා. ආ මෙහි දොරක් තියෙනවා. ආ දොර ඇරියා. දොර ඇරියා නයිස්. හරි බං අපි බලමු මෙහි මොනවද තියෙන්නේ කියලා. ආ ඔතන යතුරක් තියෙනවා තව. යතුර ගන්නි. යතුර ගත්තම. හරි යතුරු දෙකක් හම්බුණා පාර ලොක් කරලා තියෙන දොරවල් එහෙම අරින්න පුළුවන්. අරින්න බෑ. ඒක අරින්න බෑ. අපි යමු. ආ පොතක් තියෙනවා. නයිස්. හරි බං පොත් හතරයි. තව පොත් හතරයි ඕනේ. හතර හැදෙන්න කලින් මං මැරෙයිද දන්නේ නෑ බං. මේක ගේම් එකේ හෙන ක්‍රීපි බං. සවුන්ඩ් එහෙම මියුසික් නෑ බං මේ ගේම් එකේ. අපි ඇවිදින සද්ද විතරයි ඇහෙන්නේ. මියුසික් නෑ, ලොකුවට මියුසික් නෑ. ඒකට බය හිතෙනවා බං. අර කියලා තියෙන්නේ බං ඇනෝමලි ගේම් කියලා. අන්න ඒ ජාතියට අයිති බං මේ ගේම් එක. යම් බලන්න. මේ දොර නේ අරින්න තිබ්බේ. 1 key is පටයක්. ඒකට බය වුන්නේ නෑ. ඒකට බය වුන්නේ නෑ. අර කි තාම ඉන්නවා. අඩු තාම ඉන්නවා. තාම ඉන්නවා කියපන්. පලකෝ. මේ ගෑණිත් පුදු මැනයක් වුණා බං. අවුලක් නෑ. අපි හොයාගත්ත දේවල් අපිට හම්බුණා. ගානක් නෑ. අපි යමන් මෙහෙට.. කොහෙටද බං ගියේ නැත්තේ? ආ මේකටනේ. හරි. කී ඔක්කොම මං මේ වැඩේට මේවා කරා. හරි තියෙනවද? මුකුත් කී එකක් තියෙනවා. නයිස්. කීයක් තිබ්බා? මට යකෝ බය කරන්න එපා යකෝ. අටෝ මේක ගහන්න බෑ බා. ගහන්න බෑ. බය කරන්න එපා බල්ලෝ. එක පාටම මතු වෙනවා කොයිද රෙද්දක ඉඳලා. ඔය රෙද්දක්ද? අඩෝ මේක ගේම් එක නම් ෆකින් ටෙරිෆයිඩ් ඈ. පට්ට නයිස් ගේම් එකක්. පට්ටයි බා. යමු අපි බලන්න මේ මේකේ පාර්ට් තුනක් ගේන්න සිද්ධ වෙනවා බා. මොකද මේ ගේම් තුනක් තියෙනවානේ. අර ගේම් ගහන්න. ඒ නිසා පාර්ට් තුනක් ගෙන්න වෙනවා. අපිට මේ තව මෙහෙ බැලුවද? මට මතක විදියට මෙහෙ බැලුවේ නෑ. ඕකේ. අඩෝ දැන් නම් අතරමං වෙන සීන් එකක් බං යන්නේ. යම් බලන්න කවුද ඉන්නේ කියලා. ආ මෙහෙට ගිහින් බං. අයියෝ බෑ බං ඇයි බං මං මේ විදිහ ගේම් ගේන්නේ? රෙද්ද? මෙහෙට ගිහින් එපා අපි. මෙහෙට ගියාද බං අපි? ඒ මෙහෙම එකක් මට මතක නෑනේ. යම් බලන්න. අවුලක් නෑ. ආ ගිහින් ගිහින් බං මෙහෙට ගිහින්. මට හිතෙනවා එකම තැන තමයි ආ හරි හරි එකම තැන තමයි කැරකෙන්නේ කියලා හිතෙනවා මට. මෙහෙට ගියේ නෑනේ. අපි මෙහෙන් ගිහින් බලමු. මුකුත් නෑ. මුකුත් නෑ මෙහෙ මුකුත් නෑ. අරපන් අරපන් පයින් ගා ගන්නවද? ආ ඒකට කීයක් ඕන වෙලා. ඒ ඇයි බං මේකට කී එකක්? අඩෝ තිබ්බ කී එකක් නාස්ති වුණා බං. රෙද්දක්ද? අපරාධේ බං. ඒකට කීයක්ද මේ? ආ ඒකට කීයක් ඕනේ නෑ යමන්. අඩෝ හින්ද කොහෙද බං ආවේ? ආ නෑ නෑ ආපු පැත්ත දොර ඇරිලා නෑ. පළවේ කියා ඩෝ මේ අඩෝ දැන් නම් එපා වෙනවා බං. මේකි හැම තැනින්ම මතුවෙනවනේ. බය නෑ බය නෑ බය නෑ පොඩ්ඩක්වත්. ඔය ගෑණිට බය නෑ මං. තව පොත් හතරයි ඕනි ඊසි බං මේ ගේම් එක. අරපා. ආ ඒක මේ පැත්තේ. ඔට්ටු. ඊ අර කොනේ ඉඳන් බැලුවා. ඔට්ටු. හෙලෝ. කොහොමද? බය කරන්න එපා. මං බයයි. යම් බන්. මෙන්න අඩෝ දැන් නම් මියුසික් වැඩි. මට අල අයියෝ බෑ බං මේකි මේ අත් දෙක උස්සන් එනවා උඩින් කොහෙවත් යන්නත් බෑ දුවන්නද කොහෙද තියෙන්නේ? ඒකි ගාව යතුරක් තියෙනවද දන්නේ නෑනේ. ඒ අක්කෙන් ඉල්ල ආ ඒක ලොක්. අඩෝ දැන් හරිනේ ආතල්ලේ කී එකක් ඕනේ තව? අඩෝ මං නාස්ති කරගත්තනේ බං යතුරු ටික. අපරාධේ. මේකේ බං යතුරු තියෙන තැන් එහෙම වෙනස් වෙනවා ඒ නිසා වැඩක් නෑ බලන්න. අඩෝ ෆකින් ටෙරිෆයිඩ් බං මේ ගේම් එක. බය කරලා මරන්නද යන්නේ බං? මං බිත්තියටත් බය වෙනවා බං දැන් නම්. අඩෝ. ගෙදර කවුරුකුත් නෑ මේ හොල්මන් ගේම් ගහලා මැරෙන්න තමයි යන්නේ බං හાર્ට් ඇටැක් ඇදිලා. මෙහෙට ගියාද? ආ එහෙට යන්න බෑ. මේ දොර ලොක්. ඒක ලොක්. ඒක ලොක් කියලා දන්නවනේ. අපි යමු. අර ගෑණි ඉඳීද දන්නේ නෑ. ඒ ගෑණි ආපුවාම බං මේ අහක බලා ගන්න තමයි තියෙන්නේ. මෙහෙන් නේද ආවේ? ඔව් මෙහෙන් තමයි ආවේ. මෙහෙන් යමන් අපි දැන්. මෙහෙන් ගියේ. මෙහෙන් යන් බලන්න. ඔතන මොකද්දෝ තියෙනවා. ආ බුක් එක. නයිස්. හරි පොත් පහයි. තව තුනයි. මං හිතන්නේ අර එක කාමරයකත් ඇති බං පොත්. මෙහෙට ගියාද? ආ ඔව්නේ. අර ගෑණි හොරෙන් බැලුවේ බං ඔතන ඉඳලානේ. බලපන් මයි මයින්ඩ් එක. මයි ටෙක්නොලොජි එක වැඩ යකෝ තාම. මෙහෙට ගියා. ඊ බල්ලු. ඊ බං මේකේ තියෙන තියෙන තැන් වෙනස් වෙනවනේ. අඩෝ සිරාවට මෙහෙන් ගියායි. මෙහෙන් යන් ආයි. යතුරු නෑනේ බං මෙතන. මේකේ යතුරු නෑ. පාත් වෙන්නත් බෑ. යතුරුත් නෑ. අපි හැමතැනම බලන් යමන් බං යතුරු තියනවද කියලා. අට්ටෝ මේ ගේම් එක නම් නයිස් බං. මං හිතුවේ නෑ මේ මේ විදිහේ ගේම් එකක් මෙච්චර නයිස් ඇති කියලා. මෙහෙට ආවනේ බං. අපි මෙහි උඩවල් එහෙමත් බලමු. උඩවල් එහෙම චෙක් කරමු. යට චෙක් කරමු. කෝ බං යතුරු නෑනේ බං. මේ මූ ළඟට යතුරු ළඟට ගියපුවම පික් අප් කරනවා නේ බං. මොන රෙද්දක්ද බං? සැලැන්ඩ්‍රිනා නම් පිස්සුවක් තමයි බං. අයියෝ ඒකට බය වුන්නේ නෑ. ඒකට බය වුන්නේ නෑ. ඒකට බය වුන්නේ නෑ. අර ගෑණි කෑ ගහනවා. අයියෝ තෝ කෑ ගැහුවට අපි බය නෑ බං. බ බ තෝ තෝ කනවා තෝ. යමන් බං අපි. එහෙන් යමන්. නෑනේ බං මුකුත්. බය හිතෙන සිදුවීමක් උන්නේ නෑ බං තාම. එක තැන ඉමු බලන්න. තැන ඉන්න ඕනේ නෑ බං. මීට ආවනේ. මෙහෙන් ගියා. මේ බැලුවා. මේ බැලුවා බං. මේ බැලුවා. ඒ බැලුවා. මේ බැලුවා. අයියෝ පලයන්කෝ. අද යන්නේ. බය නෑ බය නෑ බය නෑ බය නෑ. පොඩ්ඩක්වත් බය නෑ. නිසා යන්න ඔය අපාඩුවේ යන්න. ඊට වද නොදී යන්න. යන්න. මෙහෙට ගියානේ. ආ නෑ මෙහෙට ගියාද? මෙහෙන් නේද ආවේ? මෙහෙට යන් බලන්න. අඩෝ මේ පොත් අට හොයන එක නම් හෙන අමාරුයිනේ බං. කවුද බං මේ විදිය ගේම් එකක් හැදපුව පොර? මේක පාර්ට් දෙකකට කඩන්න වෙයිද දන්නේ නෑ. මං දන්නේ නෑ. මං දන්නේ නෑ. යතුරු තියනවා කියලා බලමු හැමතැනම. යතුරු නෑනේ බං. ටෝච් එකක්වත් දෙන්නේ නෑනේ බං මේ පට්ට කළුවරයි. කට්ට කළුවරේ විට්ට පෑගුණා වෙයිද දන්නේ නෑ මට. මේවා නම් පට්ට එළියයි බං. ආ මට හිතෙනවා අර අර එනවනේ බං අත් දෙක උස්සන් ගෑණියා. ආ මේක ඉන්නවා. මේ මේ ඉන්නේ. මේ ඉන්නේ ගෑණි. මේ තොට බය නෑ බං. තෝ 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 කනවා තෝ. මේ තියෙන එක්සිට් එක. ඒක එක්සිට් එක කියලා දන්නවනේ. අපි මෙහෙන් යමු බලන්න. දකුණු කකුල පෙරට තබා නෙමෙයිද කොහෙද බං අපි පළවෙනිට මේ ගේම් එක ගහන්න පටන් ගත්තේ. අන්න ඒකයි මේ කේස් එක පොඩ්ඩක්. අන්න ඒක තමයි මේ කේස් එක. අඩෝ මේ හෙන වදයක් කියන්නේ බං මොකෙද්දෝ අම්බානක ගල් කඩනවා බං. මොකෙද්දෝ අම්බානක ගල් කඩනවා නෑ බං. මෙහෙ මොකුත් නෑ. මොනවා හරි තියෙනවා. ආ එහෙ මොකුත් නෑ. අපරාධේ බං අර යතුරු ටික නාස්ති කරගත්තේ අපි. සේ. නැද්ද මෙහෙ මොකක්වත්? මොකුත් නෑනේ බං. රහස් දොරක්වත් තියෙනවද දන්නේ නෑ. ඒකට බය වුණා. ඒකට චුට්ටක් ගැස්සුණා විතරයි ඈ. ඒක පොඩ්ඩක් ගැස්සුණා. ගණන් ගන්න එපා පොඩ්ඩක් පුච්ච චුන් කොඤ්ඤොන් කොඤ්ඤොන් ගැස්සෙනවා. හරි අපි යමු. මෙහෙන් යමු. මෙහෙන් යමු. එක්සිට් එකට. ඕ find all book to exit. ඇයි බං මූ මේ ගොන්තයා පොත් හොයන්න එන්නේ රෙද්ද? මූ මා මෝඩ එන්නේ බං. මේ පට්ට පාළු ගෙවල් බං අනික. පට්ට පාළුයි. පා වෙනවා බං. ඒ අස්සේ අපේ බල්ලා නහයෙන් අඬනවා බං. ඌ නහයෙන් අඬනවා. කණ්ඩක් දුන්නා බං. ඇයි දන්නේ? ඌ නහයෙන් අඬනවා අපිට කරන්න දෙයක් නෑ. එල්ලලා නැද්ද යතුරු මං ඒකයි බලන්නේ මේ දොර පිටිපස්සෙත් එල්ලලා තියනවාද කියලා. මේ ගේම් එකේ හෙන ක්‍රීපි බං. වෙලාවට හොල්මන් නෑ. යා ඒක පොඩ්ඩක් ගැස්සුණා ඒක අර කතා කර කර නේ හිටියේ බං. අන්න ඒක ඒක චුට්ටක් ගැස්සුණා. දශමයක් වගේ. අඩෝ පළවෙනි ටිකේ නම් ගැස්සුණා බං ගැස්සිල්ල. නෑ බං. යතුරු නෑ. යතුරු නෑ. යතුරු නෑ. ආ එළියක් දිස්සුණා වගේ දැක්කා. එළියක් දිස්සලා නෑ. කොහෙන්ද ඒ එළිය දුටුවේ මං? කොහෙන්ද? අර බකට් එකක් පෙරලෙනවා ඇහුණා නේ බං පළවෙනිට. කොහෙන්ද දන්නේ ඒ ආ මෙතෙන්ට අපි ගියානේ. මෙතන අර ගෑණි අර අපි බය කරේ. අපරාධෙ බං මේ දොර එහෙම ඇරි. ඒ වුණාට ඒක අරින්න හිතුණා බං මට. ඇයි දන්නවද ඒකේ ලේ පැල්ලමක් තියෙනවනේ. ඒකයි කේස් එක. මේකේ තව පොඩ්ඩක් මට මේකේ තව පොඩ්ඩක් ග්‍රැෆික් එකෙන් වැඩි කරලා තිබ්බනම්.. තව පොඩ්ඩක් ලස්සන වෙනවා බං ගේම් එක. උඩවත් තියෙනවද දන්නේ නෑ වහලවල් වල. අර අපි ගියානේ බං ගොඩක්, ඒ කියන්නේ ලොකු කාමරයකට. ඒ කාමරයට ගියපු විදිය මට මතක නෑ බං. හරි බං අපි මෙහෙන් ගිහින් බලමු. හා හ්ම් ඊට පස්සේ මොනවද තියෙන්නේ? මොකුත් නෑ බං ඒක. අතර මොකුත් නෑ. කොහෙද බං මේ යතුරු? යතුරුත් අටක් තියෙන්න ඕනි බං. යතුරු හෙන කැටියක් තියෙන්න ඕනි. කාමර ගොඩක් තිබ්බනේ බං. ඈ මෙතන හැමතැනම මේ ෂර්ලොක් හෝම් නෙමෙයි බං අපි. ෂර්ලොක් හෝම්ගේ පුතාලවත් එහෙම නෙමෙයි. ෂර්ලොක් හෝම් අපේ ගෙදර දැක්කෙත් නෑ බං. කියන්න බෑ. ආ මේ තියෙන්නේ බඩු. යතුරු නැද්ද යතුරු? අපි හැමතැනම ගිහින් බලමු බං. බාල්දියක් එක් කරා. බාල්දිය ගන්න බැයිද? ඇයි බාල්දි විහික් කරන්නේ? ඈ? සද්දෙද? මොකද්ද බං මේ බාල්දිය යන්නේ? බාල්දියක්ද මොකද්ද මේ නැමෙන්න බෑනේ බං මේකේ. රෙද්ද? පියම බලන්න. මේ යතුරක් පිකප් කරන්නේ බං තියෙනවනම්. යතුරු පිකප් පිකප් පිකප්. ආ දොර ඇරිලා. ආ දොර ඇරිලා. ඒකේ දොර ඇරිලා. මුකුත් නෑ මෙතන නෑ. අඩෝ නයිස් බං දොර ඇරිලා. යා පලකෝ යන්න රෙද්ද පදයක් එන්නේ. වැදගත් වැඩක් කරන්නේ. ආ ඒකේ මේ තියෙනවද දන්නේ නෑ කබඩ් එකේ. අපි මෙහෙන් ගිහින් මෙහෙට ගිහින් බලමු. ආ හැංගෙන්න පුළුවන්. ආ මේ tie අරින්න පුළුවන් බං. අඩ්ඩෝ එන හැම කබඩ් එකක්ම මැරලා බලමු බං. අයියෝ. අඩ්ඩෝ මං මෙච්චර වෙලා දැනන් හිටියේ නෑනේ බං කබඩ් අරින්න පුළුවන් කියලා. අයියෝ මෝඩෙක් නේ බං මං. මං මහා මෝඩෙක්. ගණන් ගන්න එපා. කෝ ඒ කබඩ් තිබ්බේ? මෙහෙ තිබ්බේ නෑ. කොහොමත් ඒ තිබ්බෙත් නෑ, මෙහෙ තිබ්බෙත් නෑ, මේ කාමරවල තිබ්බේ නෑ. එතන හරි තව දෙකයි නේ ඕනේ බුක්. මෙහෙ තිබ්බෙත් නෑ, මෙහෙ තිබ්බෙත් නෑ බං කොහොමත්. මෙහෙත් නෑ, මෙහෙත් නෑ කොහොමත්. මෙහෙන් ගිහින් බලමු. මෙහෙන් ගිහින් මෙහෙට යන්නත් පුළුවන්, මෙහෙට යන්නත් පුළුවන්. පොඩි එකෙක් මැරෙන්න කෑ ගහනවා බං. ආ මෙහෙන් නේ. මෙහෙට ගිහින් කොහෙටද යන්න තියෙන්නේ? ගිහින් මෙහෙට, ගිහින් මෙහෙට යන්න පුළුවන්. ආ මේ තියෙන කබඩ් ඇරපන් බල්ලෝ. ඇරපිය. ආ ඇරියා. දැක්කනේ නයිස් බං මගේ මොලේ බලපන්. හරි තව එකම එක සුට්ටක් චූටි පොතක් ඕනේ. ඒ පොතත් ගත්තාම හරි. දැක්කනේ බං. කබඩ් අරින්න පුළුවන්. කබඩ් අරින්න පුළුවන්. මෙහෙන් ආ මෙහෙන් ගිහින් මෙහෙට යන්න කලින් මෙහෙට ගියා. මෙහෙට ගියා වගේ මතකයක් තියෙනවා මට. මෙහෙන් ගිහින් බලමු. ඒ කබඩ් නෑ බං. අඩෝ වයින්නවා බං. සිරාවට. තව එකම එක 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 චූටි පොතයි ඕනේ. චූටි පොත වුණත් හොයන්න එහෙන අමාරුයි බං. අර ඉන්නේ මේ පිදුරු ගොඩේ ඉඳි කට්ටක් වෙනවා වගේ කේස් එකක් මේක. නෑ බං එතන මොකුත් නෑ. එතන තියෙනවා මේ පැත්තේ නෑ. යෝ පලයන්කො යන්න වදයක් නොවි. එතන වද දෙනවා බං. දැන් නම් වදයක් එනවා. කෝ බං මේ නෑ කීපන්කො. පොතුත් නෑ යතුරුත් නෑ මොකද්ද බං? ආ ස්ට්‍රීට් එකේ තියෙනවා. තව එකම එක චූටි පොතයි ඕනේ. එකම පොතක් ඕනේ. තව එක පොතක් ඕනේ. හරි ඊට පස්සේ අපි මේ පොර ගෙදරින් පැනලා යනවා. ඊට පස්සේ බලමුකෝ ඕකි. අඩෝ මේ පොත කොහෙද බං? පොත නෑ බං. ඊට මේ බල්ලා වද දෙනවා බං අපේ. නෑ බං. එතන නෑ. මෙහි තියෙනවා. මේ දොර පොඩ්ඩක් අනිත් දොරවල් වලට වඩා ඇරිලා නේ බං. සිරාවට යම් බං මේ මෙහෙ නෑ බං. නෑ බං පොත් නෑ. මුකුත් නෑ. මුකුත්ම නෑ බං. යම් බලන්න මෙහි. මෙහිත් මුකුතුත් නෑ බං. සැලැන්ඩිනා අක්කේ ඔයා පොත් ගත්තද? මේ මා යකා උස්ස ගන්න එපා. පොත් ගත්ත. අනේ පලයන් තෝ ඇයි ගහන්න? අඩෝ ඊළඟ පාර ආවොත් නම් දෙනවා බං කොහොම හරි. ආයි දන්නේ නෑ මේ මගේ හැටි ගෝස්ට්. ඔයගොල්ලන්ට වඩා හොල්මන් තමයි මම. නැත්තම් නම දාගන්න නෑනේ ගෝස්ට් කියලා. හරි. නිකන් හොල්මනක් නෙමෙයි මං කළු හොල්මනක්. කළු හොල්මනක්. හරි. ඔයගොල්ලෝ වගේ සිප්පි කෑලි වලට අපි බය නෑ.. තව එකම එක පොතයි. ආ අර කාමරයක් ලොක් වෙලා තිබ්බනේ බං. ඒ කාමරේ අරින්න යතුරක් නැද්ද දන්නේ නෑ සැලැන්ඩිනා අක්කා ගාව. බලමු සැලැන්ඩිනා අක්කා ගාව තියෙනවා කියලා. අක්කේ යතුරු කොහෙද හැංගුවේ? මට තරහා යනවා. මට ක්ෂණික කෝපේ. ඒ නිසා යතුර වහාම දෙන්න. වහාම. ආ අපි මේ එකම තැනනේ බං කැරකෙන්නේ. මොන රෙද්දක්ද බං? අපි මෙහෙන් ගිහින් මෙහෙට යමන් බං. මෙහෙට ආවනේ. ආ මෙහෙට ආ. අවුලක් නෑ මෙහෙන් ගිහින්නේ අපි අර ගියේ බං. කොහෙටද? මෙහෙ නෙමෙයි මෙහෙන් නෙමෙයි. ආ මෙහෙන්නේ අර කබඩ් එක ගාවට ආවේ. මෝඩ යකෙක් නේ. යතුරු නෑනේ බං. අඩෝ මේක හැබැයි එන අසාධාරණයි බං. ඒ කියන්නේ බං දෙන්න ඕනේ බං යතුරු ගොඩක්. නැත්තම් බෑනේ බං අපිටත් හොයාගන්න. අපිත් මිනිස්සුයෝ උනුත් මිනිස්සුයෝ. උන් නම් මිනිස්සුයෝ නෙමෙයි උන් හොල්මන්. ඒක මට කරන්න දෙයක් නෑ. මෙහෙන් ගියානේ. හරි මෙහෙම යමන්කො අපි. ආන් අර කියනවා. අඩෝ ඒකිට ඇල්ලුනොත් මොකද දන්නේ නෑ නේ බං වෙන්නේ. අවුලක් නෑ අපි යමු. පළවෙනි ටිකේ නම් බය වුණා. දැන් බය නෑ බං. පිස්සු ඇදේ. මෙහෙන් යමන් බං. අඩෝ මේ පැත්තට පොඩ්ඩක් වර්ෂාවෙන් බාධායි. එකම තැන වගේ කැරකෙන්නේ. ආ එකම තැන තමයි බං කැරකෙන්නේ. දැන් නම් එපා වෙනවා බං ගේම් එක. තව එක පොතයි තියෙන්නේ. උනාට එක එපා වෙනවා. තව අපි මේ වටයක් දාලා බලමු තියනවා කියලා පොත්. නැති වුණොත් මම ඉතින් මේ එපිසෝඩ් එක ස්ටොප් කරනවා. ඊට පස්සේ මං ෂෝට් ඒ කියන්නේ ස්පීඩ් දාන්නම් බං. ගාන එක ගණන් ගන්න එපා. එහෙනම් ගයිස් අපි යමු බලන්න. අර එක්සිට් එකෙන් අර අනිත් තීරු ඔක්කොම බලලා ආයි මේ ගේම් එක නවත්තමු. ආන් අර ගින්න ඊට අහුවෙලා බලමුද? අහුවෙලා බලමු. ඊළඟ පාර අහුවෙමු. ඊළඟ පාර අහුවෙලා බලමු. ඊළඟ පාර මේක තමයි කාමරේ ලොක් කාමරේ. ඇරලා දියන්කෝ මේ කාමරේ. නැද්ද බං යතුරක්? යතුරු නෑ බං. ඒ බල්ලා පුදුම වදයක් දෙනවා බං දැන් මට. යමු මෙන් යමු. මේත් නෑ බං. එහෙනම් මේ නෑ බං. එහෙනම් බල්ලා පුදුම වදයක් දෙනවා බං අපේ ගෙදර. එහෙනම් guys, goodbye guys.